ඉතින් වෙනද වගේම ඔගොල්ලෝ හැමෝම ආයිබෝන් කියලා පිළිගන්නවා YouTube channel එකට. ඉතින් අද අරන් ගලා තියෙන්නේ Samsung Galaxy M01 phone එකේ unboxing එක. එහෙනම් වැඩි කතා නැතුව ගිහිල්ලා බලමු මොකද්ද මේකේ unboxing එක මොන වගේද කියලා. ඉතින් box එක අතර ගත්ත ගමන් මෙන්න මේ විදිහට තමයි බලන්න පුළුවන් ඉන්නේ. M1 කියලා ගහලා තියෙනවා. ඒ වගේම Samsung කියලා පැත්තෙන් ගහලා තියෙනවා. ෆෝන් එකේ image එක බලන්න පුළුවන්. ඉතින් polygon එක අයින් කරලා බලමු. මොන වගේද කියලා අස්සේ presentation එක තියෙන්නේ. ඉතින් පොලිතින් එක අයින් කරගත්තට පස්සේ මෙන්න මේ වගේ ස්ටිකර්ස් දෙකක් තියෙනවා දෙපැත්තෙම. ඒ ස්ටිකර්ස් දෙක කපාගෙන ඉන්න ඕන බොක්ස් එක අරින්න. ඉතින් ඒ දෙක කපාගෙන බලමු මොන වගේද ඇතුලේ තියෙන්නේ කියලා. ඔන්න හරි. කව එක අරිද්දිම Samsung කියලා සිල්ල පාටින් ගාලා තිනවා. ඉතින් මේ box එක අතර ගත්ත ගමන් ෆෝන් එක බලන්න පුළුවන්. ඉතින් ෆෝන් එක ඉතුරු බඩු ටික ඒ පැත්තකින් තියලා box එක අස්සේ තියෙන දේවල් මොනවද කියලා බලමු. ඔන්න මේ box එක අස්සේ warranty card එක බලන්න පුළුවන්. ඒ වගේම quick start guide එක බලා ගන්න පුළුවන්. ඒ Samsung ලගේ අනිත් ෆෝන් වල තියෙන වගේ මේකේ silicon case එකක් නම් හම්බෙලා නැහැ. ඉතින් ආයේ මේ ෆෝන් එකට අමතරව අපිට හම්බෙන්නේ මේකේ charging dock එකයි. ඒ වගේම මේකේ USB cable එක විතරයි. අපිට මේකේ earphone එකක්වත් include වෙලා නැහැ. ආයේ charger එක අයින් කරාම මේකේ single tool එක හම්බ වෙනවා. ඉතින් ෆෝන් එක අතර අරන් ඒකේ තියෙන සිලිකන් කවර් එක අයින් කරලා බලමු. ෆෝන් එක අපිට මොන වගේද ෆීල් වෙන්නේ කියලා. කොහොමරි මේකේ ෆස්ට් බූට් අප් එකට මට විනාඩි 3ක් 4ක් වගේ යන්න ඇති. ඉතින් මේක සෙටප් කරගෙන බලමු ෆෝන් එක ඔන් වෙද්දී මොන වගේද කියලා. ඉතින් මේක බැක් සයිඩ් එකේ අපිට කැමරා දෙකක් බලා ගන්න පුළුවන් ෆ්ලෑෂර් එකත් එක්ක.
ටිකක් පල්ලහැට ගියම් Samsung කියලා මේකේ print කරලා තියෙනවා. ඒ වගේම පැත්තකින් මේකේ main speaker එක බලා ගන්න පුළුවන්. ෆෝන් එකේ දකුණු පැත්තට ගියාම මේකේ SIM tray එක වගේම power button එක බලා ගන්න පුළුවන්. වම් පැත්තෙන් volume up down keys තියෙනවා. ඉතින් මේකේ උඩින් 3.5mm port එක තියෙනවා. ඉතින් මේකේ front එකෙන් selfie cam එක බලා ගන්න පුළුවන්. display notch එකත් එක්කම ඒකට උඩින් මේකේ අපිට speaker එක බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ SIM tray එක අතර ගත්තම අපි ගන්න නෝ SIM දෙකක් දාන්න පුළුවන් කියලා පේනවා. ඒ වගේම micro SD card එකක් දාගන්න පුළුවන්. port එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට මෙතනින් බලා ගන්න පුළුවන් මේකේ storage එක කොච්චරද කියලා. storage එක 32 වගේ තමයි තියෙන්නේ. ඒ වගේම RAM එක 3GB include වෙලා තියෙනවා මේකට. ඒ වගේම මේකේ display එකේ response එක කොච්චරද කියලා මෙහෙන් බලා ගන්න පුළුවන්. ඉතින් දැන් තමයි මේකේ conclusion එක. ඉතින් මේකේ මුලින්ම හොඳ දේවල් ගැන කතා කරොත් මේ phone එක 3GB RAM එකක් තියෙනවා. ඒ වගේම 4000 mAh බැටරි එකක් තියෙන සාමාන්‍ය දවසක් වගේ කිසිම ඕලක් නැතුව මේක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මේකට octa core processor එකක් තමයි එන්නේ. ඒ වගේම Android 10 operating system එකක් තියෙනවා. මේකේ හොඳ නැති දේවල් ගැන කතා කරමු. එක තමයි මේකේ TFT panel. මේකට එන්නේ super AMOLED display එකක් නෙමෙයි TFT display එකක්. ඒක අවුලක් නැහැ. use කරන්න පුළුවන්. මුත අවුලක වුණත් කිසිම අවුලක් නැතුව. ඒ වගේම මේකේ 32GB storage එකක් තමයි. මේ ගානට පොඩ්ඩක් 32 කියන්නේ තව ටිකක් වැඩි කරාම shape. ඒ වගේම මේකේ build quality එක නම් 20000ට ආසන්නව. 20000ට උඩ යන ෆෝන් එකක් හැටියට ඇත්තටම මං හිතන්නේ මේකේ build quality එක ඇත්තට හොඳයි කියලා. ඉතින් ඒ මට හිතෙන්නේ අනිත් එක මේක හොඳයි සාමාන්‍යයෙන් ඔයාට සාමාන්‍යයෙන් හොඳ RAM එකක් තියෙන ෆෝන් එකකට අප්ඩේට් වෙන්න ඕන නම් ටිකක් ස්පීඩ් ඒ වගේම පොඩි ෆෝන් එකකට අතට පහසු ෆෝන් එකකට යන්න පුළුවන් නම් ඕන නම් මේ ෆෝන් එක හොඳයි වාට. ඒ වගේම ඔයා මේකෙන් performance ඒ වගේම build quality වගේ බරපතල නම් මම නම් හිතන්නේ මේ ෆෝන් එක පාට හොඳ ෆෝන් එකක් කියලා. ඉතින් මේක මගේ අදහස. ඉතින් මේ වීඩියෝ එක ගැන හිතනදී ඔයා ලයින් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ වගේම මගේ channel එක subscribe කරන්න. මේ වීඩියෝ එක හොඳයි කියලා හිතන කෙනෙක්ට share කරන්න. ඉතින් තව වීඩියෝ එකකින් අපි හම්බෙමු. එහෙනම් හැමෝටම සුබ දවසක්.